තාක්ෂණය නම් මානයන් සොයනාව සාදරයෙන් පිළිගන්නවා සිලොන්ටෙක් වෙතින් ගෙනෙන තවත් අලුත් පබ් මොබයිල් වීඩියෝ එකකට. අදම මේ වීඩියෝ එකෙන් කරන්න ලෑස්තිලා එන්නේ කොහොමද ඉල්ලි ඇඳුම් ගන්න කියන එක ගැන, කොහෙද ගිල්ලි ඇඳුම් තියෙන්නේ කියන එක ගැන. මේක තමයි සාමාන්‍යයෙන් මෙතන ගේම් එකේ තියෙන හැම තුවක්කුවක්ම වගේ තියෙනවා. මේ තියෙන්නේ AWM එක ඕගලන්ටත් පේනවා. මේ ක්‍රොස්බෝ තියෙනවා. මම නම් අද M416 එක AWM මෙතන ඔයාලට ඕන හෙල්මට් එක, ඔයාලට ආම එක, level 3 බෑග් එක, පෑන්, පේන් කිලර්ස් හැමදේම. මෙතන ඔයාලට තියෙනවා අමතර බුලට් ඕන නම් බුලට්. තව මෙතන ස්කෝප් රෙඩ් ඩොට් එකේ ඉඳලා level 8 ස්කෝප් එක වෙනකන් තියෙනවා. මම මෙතනින් ගන්නවා level 6 එකයි level 8 එකයි. මෙතන තියෙනවා grip, ඔයාලට ඕන જાතිය grip, suppressor, mag තියෙනවා, extended mag, SMG. මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න ලෑස්ති වෙන්නේ කොහෙද ඉල්ලි සූට්ස් මේකේ හංගලා තියෙන්නේ කියන එක ගැන. මෙතනත් තියෙනවා ඔයගලන්ට ඕන නම් මදි වෙන බුලට් ಜಾති හැම එකම සහ ස්මෝක් ග්‍රැනේඩ්ස් හැමදේම තියෙනවා මෙතන. පාට වාහන පුරුදු වෙන්න ඕන නම් වාහන අංගනයක් මෙතන වෙනම තියෙනවා. හැම જાතියෙම ගේම් එකේ තියෙන වාහන. මේකේ තියෙන විශේෂම කාරණාව තමයි ප්‍රැක්ටිස් එකේ ඉන්න පුළුවන් පැය භාගයයි මගේ තරුණ. මේ තැන ගැන කියනවා නම් ගොඩක් පබ් ප්ලේයර්ස්ලා මේ තැන් ගැන දන්නේ නැහැ. ඇත්තම කිව්වොත් 95%ක්ම පබ් ප්ලේයර්ස්ලා මේ තැන් ගැන දන්නේ නැහැ. ඔයාලට එක ඉල්ලි සූට් එකක් ගන්න පුළුවන් මේ පිදුරු ගොඩ අස්සට ගියාම. මම දැන් ඒක අරගන්නයි හදන්නේ. ඔය තියෙන්නේ ගිල්ලි සූට් එක. තියෙන්නේ ගිල්ලි සූට් එක. බලමු ඊළඟ ගිල්ලි සූට් එක තියෙන්නේ කොහෙද කියලා. ඒකට අපිට ඒක පෙන්වන්න ඔයගලන්ට මට මේක දිගේ නගින්න වෙනවා.
මේ අර තැන් ගැන ගොඩක් දෙනා දැනන් හිටියත් මේ තැන ගැන නම් දන්නේ 0.01ක් වගේ සුළු පිරිසක් විතරයි. මේ තියෙන්නේ දෙවෙනි කිල්ලි සූට් එක. මේක තියෙන තැන තමයි මෙතන. අපි ඒකත් අඳ ගමු. මේ තමයි දෙවෙනි කිල්ලි සූට් එක. මම ඔයගලන්ට ඒක තියෙන තැනත් පෙන්නුවා. මේ වගේ හිට තැන්වල ග්‍රනේඩ් එහෙම තියෙනවා හැමතැනම වගේ. දැන් මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ තුන්වෙනි කිල්ලි සූට් එක. මේ තැන ගැන දන්න කට්ටිය තාමත් සුළු පිරිසක් විතරයි මේක ගැන දන්නේ. මේකේ දැනන් හිටියත් මේ තියෙන තැනට යන එක තමයි තියෙන ප්‍රශ්නේ. අනිත් තැන් වලට වගේ ලේසියෙන් මේ තැනට යන්න බෑ දැනන් හිටියත්. සාමාන්‍ය විදිහට බෝම්බයක් මෙහෙම කඩලා දාලා මේ බෝම්බේ උඩේ හිට ගන්න තියෙන්නේ ඔය වගේ. හරි දැනට ගියේ නෑ. තමයි පල්ලෑ හිටියේ මම. දැන් වහලුවට ආවා. මේ ඇතුළේ වහලට එන්න පුළුවන් එකම තැන තමයි මෙතන. මේ තියෙන තුන්වෙනි කිල්ලි සූට් එක. හිමේදී අඳින එක. මම මේ වීඩියෝ එකෙන් දෙයක් දැනගත්තයි කියලා හිතනවා නම් යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න මතක ඇතුව දාන්න පහලින් කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගලන්ට දැනගන්න ඕන ටිප්ස් ට්‍රික්ස් ගැන සහ සෙටින්ග්ස් සහ ඔයගලන්ට තියෙන ප්‍රශ්න ගැන මතක ඇතුව සබස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දැම්මම ඔයාලටම වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. සිලොන්ටෙක් තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු අපි දැනට සමු ගන්නවා. අපි සිලොන්ටෙක් ගිහින් එන්න.